මෙතෙන්ට එන්න මං නම් මට නම් බය. මං කොට්ටේ ඔළුව තියාගන්න. ඕ මට බයයි. මං කොට්ටේ ඔළුව තියාගන්න මට බයයි. කොට්ටේට ඔළුව තියාගත්තත් බය නෑ එන්න. දොන් දොන් ගානවා. දොන් දොන් ගාලා. මට නම් බයයි. ඔව් දොන් දොන් ගාලා කී පාරක් ගියාද? දෙපැත්තක් ගියා දොන් කී පැත්තක් ගියා? දොන් දොන් ගාලා. මට නම් බයයි. මට නම් බයයි. ඔව්. මටත් බයයි. කුරුටු තියන්න. ආ? කුරු කුරු තේයි නේ. කුරු කුරු කොහෙද ඉන්නේ? ඔළුව දාගෙන ඉන්නේ. ඔළුව දාගෙන ඉන්නවද? එක තමයි පුතා මෙතන වාඩි වෙන්න. දොන් පත පත ගානලු. දොන් දොන් ගානලු. ඔව් දුන් දුන් ගාලා නම්. දුන් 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 ගානලු. දුන් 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 මට ගාලා. නම් බයයි. මට නම් බයයි. මට බෑ අම්මත් බයයිලු අම්මා ඔළුව ගහලා බබත් ඔළුව තියාගෙන. මට නම් බයයි. ඔව් ඔව් එන්න අපිත් බයයි මෙතෙන්ට. මට නම් බයයි. මේ පැත්තට. මට නම් බයයි. හරි හරි හරි. මට නම් බය නෑ. ඔය නෑද? මට නම් බයයි. ඔව් මෙතන මට නම් බයයි. බයයි. ඔව් මට නම් බයයි නේ. එන්න පුතා. අපි නම් දොයියන මට නම් බයයි. අම්මේ බයයි. මට නම් බයයි. මට නම් බයයි මෙතන ඔළුව තියාගන්න. අම්මයි කොට්ටේ ඔළුව තියාගන්න මේ. අම්මත් ඔළුව. මට නම් බයයි. මට නම් බයයි මෙතන ඉන්න පුතා මෙතන දොන් ඉන්න. පත පත ගානලු. දොන් දොන් ගානලු. දොන් දොන් ගානලු. ඔව් දුන් දුන් ගාලා එනවා දොම්මි එන්න පුතා එනවා. දොන් ගානලු. ඔව් දුන් ගාලා යනවා. මේ ඉබ්බත් ඒ ඊට පස්සේ ඉබ්බා ඇවිල්ලා කකුල් කයි. ඔළුව දාගෙන ඉන්නේ. ඔළුව දාගෙන ඉන්නවද අම්මෝ? අපි හෙට උදේට ඔප්පු පුංචිට ගියමු ඔළුව දාගෙන හිටිය කියලා. මෙතන වාඩි වාඩි. මට නම් බයයි. මට නම් බයයි ඌ. ඔළුව දාගෙන ඉන්නේ. ඔළුව දාගෙන ඉන්නේ. අයියෝ. අයියෝ. අන්න. එතන කවුද ඉන්නේ? අප්පා. අප්පා. කකුල කයි. ඔව් කකුල කයි. දඟ කරන ළමයින්ට තමයි කකුල් කන්නේ නේ පුතේ. මට නම් බයයි. මට නම් බයයි. ඔළුව දාගෙන ඉන්නේ. ඔළුව දාගෙන ඉන්නේ. ඔළුව දාගෙන ඉන්නේ. පුතා එලවන්නකෝ. එලවන්න. නන්න. නන්න. නන්න අප්පා නන්න. අප නන්න. නන්න කිය. නන්න නන්න. නන්න නන්න පොඩි ළමයෙක් ඉන්නවා යන්න. මෙතන නන්න. යන්න ගෙදරට නන්න. පොඩි බබෙක් ඉන්නවා බයයි. ඊට නන්න. ඊට නන්න. ඊට නන්නකෝ. ඊට නන්නකෝ. එළියට නන්න. එළියට නන්න. පොඩි බබෙක් ඉන්න බයයි. දුන් ගානලු. මට නම් බයයි. මට නම් බයයි. දුද දාගෙන ඉන්නේ. ඔව් උදු දාගෙන මේ ඉන්නේ. තව ඉන්නවා. ඌ තාම ඉන්නවා. බබා කකුල් කයි. බබාගේ කකුල කයි අප්පා යන්න කරදර කරන්න එපා. එළියට නන්න කරදර කරන්න එපා කියන්න. දොර ඇරගෙන යන්න කරදර කරන්න එපා කියන්න. නන්න. තව ඉන්නවා. තාම ඉන්නවනේ. කියන දෙයක් අහන්නේ නෑනේ. මට නම් බයයි. මට බයයි. ඒ අප්පා කියන දෙයක් අහන්නේ නෑනේ. මේ තව ඉන්නවා. ඔව් තාම ඉන්නවා. අම්මත් බයයි. අම්මත් බයයි. මේ තාම ඉන්නේ. මේ තාම ඉන්නේ. තාම ඉන්නවා. ඔව් ඒ අබුන් කාලා නෑ නේ ඒකයි. අපි නම් අබුන් කෑවනේ පුතේ. ඒ තව ඉන්න ඕනේ. හ්ම්? මේ තව ඉන්නේ. මේ තව ඉන්නේ. දෙකක් ඉන්නවා. දෙකක් මේ ඉන්නවා. ඉන්නේ තාම. මේ තාම ඉන්නවනේ. මට නම් බයයි. මට නම් බයයි. මේ තව ඉන්නේ. ඔව්. මේ තව ඉන්නේ. ඔව්. දොන් ගානලු මේ. මේ හැල්ලක ඉන්නේ බප්පා. අයියා. දැන් ඉන්නවා. තව ඉන්නවා. එයා තමුන් කන්නේ. ඔය අබුන් කන්නේ නෑනේ ඒකනේ. පුතා අබුන් කනව නේද? හ්ම්? මේ ඔව්. මට නම් බයයි. ඇයි පුතේ තාත්ති ඉන්නවනේ. ඔව්. අපේ ඉන්නේ. ඔව් තාත්ති ඉන්නවනේ. මේ ඉන්නේ නම. මේ ඉන්නේ. ඔව්. මේ ඉන්නේ තාම. තාම හිටියට අපි බය නෑනේ. මට නම් බයයි. මං බය නෑ. මට නම් බයයි. ඉන්නේ තාම. තාම.. පුතා දැන් උය ගන්න, එතකොට බය වෙන්න දෙයක් නෑ. පුතා පුතා මෙතන ඔළුව ගහ ගන්න හිටියා. බය වෙන්න එපානේ. අම්මා නම් බය නැති නිසා දොයි අර පුතා බය නෑනේ දැන්. ෆෑන් එක දාන්න. ෆෑන් එක දාලා නිදා ගන්න. ආ දැන් නිදා ගන්න. ආ දැන් ඉන්න. අම්මා ගාවට යන්න බෑ. අම්මා ළඟට එනකො මේ කොට්ටෙට එන්න. එහි නගින්න නෑ වැටි.